අන්තිමට මුණ ගැහිච්ච සෙනසුරාදා මොනවද කතා කරේ? දැන් මාසෙක විතර කාලෙකුත් ගත වෙලා හින්දා සමහර විට අමතකත් වෙලා ඇති. අපි කතා කරේ ආවර්තික ගුණ ගැන කතා කරන්න තමයි පටන් ගත්තේ. මතකයිනේ කතන්දරේ. ආවර්තික ගුණ ගැන තමයි කතා කරන්න ගත්තේ. ඒකෙදි අපි මූලද්‍රව්‍ය වර්ගීකරණ ක්‍රම ටික පිළිවෙලට ක්‍රමානුකූලව සාකච්ඡා කරා. ඊළඟට අපි ආවර්තිත වගුවට බැස්සා. ආවර්තිත වගුවට කොට බැහැලා අපි ආවර්තිත වගුව පිළිබඳව හොඳ පැහැදිලි කිරීමක් ගත්තා. ඔව්නේ. එතකොට ඊළඟ කාරණේ හැටියට තමයි ආවර්තික ගුණ කියන මාතෘකාවට අපි ගිහිල්ලා හිටියේ පුතේ. ආවර්තික ගුණ කියන මාතෘකාව තුළ අපි හිටියා. අපි එතනදී ආවර්තික ගුණ අධ්‍යයනය කිරීම තමයි මූලිකව කරගෙන යන්න පටන් ගත්තේ. ආවර්තික කියන වචනේ තේරුම කියලා දීලානේ තිබ්බේ. ඒ තමයි නැවත නැවත මුණ ගැහෙන ගුණ කියන එක. මේ කොටස තුල ආවර්තික ගුණ තුල හම්බෙන පරමාණු කාර්ය, විද්‍යුත් ඍණතාවය, අයනීකරණ ශක්ති, ඔන්න ඔය කියන කාරණා ගැන විශේෂයෙන්ම ඔය කියන සිද්ධි ටික ගැන හොඳ අවබෝධයක් ගන්න මීට එහා පැත්තේ තියෙන බන්ධන කියන පාඩම මේ කොටසෙන් ලොකු උදව්වක් අරගෙන ගොඩනගන පාඩමක්. තේරුණානේ කතාව? මේ වීඩියෝ අවකාශය තුලම අපිට බන්ධන පාඩමෙත් සෑහෙන දුර යන්න වෙයි පුතේ. මේ தত্ত্ব සමනයකටපත් වෙලා සජීවී ලෙස පන්ති ක්‍රියාත්මක කරන එක ආරම්භ කරන කාලයක් වෙනකම් කරන්න පුළුවන් උපරිම ක්‍රමයට මේ කරන්නේ. මොකද මේ කාලේ ආයෙ ගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා පුතේ. ඒ නිසා මේ දෙන ක්‍රමයේ තුල නෝට් ලියලා සම්පූර්ණ කරලා ඊටාම හොඳ විදිහට තමන්ගේ වැඩ කටයුතු කරගන්න. මොකද ඒකට හේතුව ඔයාලගේ WhatsApp group වල තියෙන නම්බර් වලට නෙමෙයි, අර ගත්ත දෙමව්පියන්ගේ නම්බර් වලට එහෙම කතා කරලා ඔයාලගේ තොරතුරු අහනවා සහ නෝට්ස් ටික WhatsApp එකට ෆොටෝ ගහලා දාන්න කියලා ඒ මොහොතේම දැනුම් දෙනවා. ඒක කරන්න පුළුවන් වෙන්න ඕන. මතක තියාගන්න මේක මේ අර ඔන්ලයින් පන්ති කිරීමක් කියලා පවත්වාගෙන යෑම වෙනුවෙන් කරන දෙයක් නෙමෙයි. මේ වෙනුවෙන් කරලා තියෙන කැපකිරීම සහ වියදම් කරලා තියෙන කාලය ගැන ඔයාලට විස්තර කරලා වැඩක් නැහැ. ඒකට හේතුව මේකයි පුතේ. ඔයාලා කිසියම් අරමුණක් වෙනුවෙන් අපිත් එක්ක එකතුනේ. ඒකදී ඒ අරමුණ වෙනුවෙන් අපි කළ යුතු දේ කරන්න කොයිතරම් කැප වුණාද කියන එක වැඩක් නැහැ ඇත්තටම ඔයාට. ඔයාට අවශ්‍ය කරන්නේ ඒකේ ප්‍රතිලාභයේ භුක්ති විඳීම තමයි. මම කියන්නේ ඔයාලා මහා ආත්මార్థකාමී මිනිස්සු කියලා නෙමෙයි. ඒ නිසා මේකෙදී තාම විශාල මහන්සියක් කැපවීමක් දරලා තමයි මේ මට්ටමින් ඔයාලට මේ ටික එවන්නේ සහ මේ කතා ටික ඔයාලට ගොනු කරන්නේ. ඒ නිසා මේකට අනුගත වෙලා පිළිවෙලට තමන්ගේ වැඩ ටික කරගෙන යන්න. මොකද පැහැදිලිම අදහස සහ සංකල්පය තමයි ඔයා මේ වැඩේට සම්බන්ධ වෙද්දී අනිවාර්යෙන්ම මේ කාලය නැවත නාස්ති කරන්නවත් මොනවත් කරන්න බෑ කියන එක ඔළුවේ තියෙන්න ඕන. පරමාණු වල අරය ගැන සාකච්ඡා කරන්න තමයි අපි පටන් ගත්තේ. ඒකෙදි කිව්වා පරමාණුවක අරය කියන එක සරලවම ඉන්න පුළුවන් හරි සරල ක්‍රමවේදයක් නෙමේ. පරමාණු වල අරය මැනීම සඳහා වෙනත් ක්‍රමවේදයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ ක්‍රමවේදය තමයි ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව තුල නිර්මාණය වෙලා තියෙන ක්‍රමවේදය. මගේ පන්තියේ හිටපු දරුවෝ හැටියට ඔයාලට ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව ගැන එහෙම සැකයක් සංකාවක් නිකන් යන්තම් ගෑවිලා ගිය සංකල්පයක් නෙමේ දීලා තියෙන්නේ. ෂූඩින්ගර්ගේ තරංග ශ්‍රිතය උගන්වලා ඒක අවකලනය කළාට පස්සේ ලැබෙන තරංග සමීකරණය නැත්තම් ශක්ති සමීකරණයට ඔයාලා එක්කන් ගිහිල්ලා ඒකේ තියෙන පද හඳුන්වා දීමක් සිද්ධ කරලා ඒ හඳුන්වා දුන්න පදවලට අදාළ සංකේත නිර්මාණය කිරීම හෙවත් ක්වොන්ටම් අංක ලිවීම කියන ක්‍රියාවලිය ඊටාම පැහැදිලිව පන්තියේ කිසිම කෙනෙක්ට බැරුව නොයන මට්ටමට පැහැදිලිව නිර්මාණය කරලා තමයි ඔයාලට ඒ කොටස අපි ඉවර කරේ පුතේ. මතක ඇතිනේ කතාව. ක්වොන්ටම් අංක ලිවීම කිසිම කෙනෙක්ට බැරුව ගියේ නැහැ. සෑම කෙනෙක්ම ඊටාම සාර්ථක ලෙස සාකච්ඡා කරපු කොටසක්. ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව තුලම තියෙනවා පුතේ කතාවක් මෙහෙම. පරමාණුවක ඉලෙක්ට්‍රෝන වලාව අනන්තය දක්වා විහිදිලා තියෙනවා කියලා තමයි මේකේ හැටියට කියන්නේ. පරමාණුවක ඉලෙක්ට්‍රෝන වලාව අනන්තය දක්වා විහිදිලා තියෙනවා කිව්වහම ඔය අනන්තය අර කසුන් කල්හාර කියන අනන්තය නෙමෙයි පුතේ. මේ අනන්තය කියන ක්‍රියාව කතාවේදී වෙනම සිද්ධියක් තමයි මේකේ තියෙන්නේ.
මේ අනන්තය කියන කතාව මෙන්න මෙහෙම හිතන්න. කොයා දැන් ඔය සටහන් ලියන්න අරගෙන තියෙන නෝට් පොතේ පහළම කොනේ තියෙනවා හයිඩ්‍රෝකාබන්. ඕකේ කාබන් පරමාණුවක් ඉන්නවා. ඔය කාබන් පරමාණු සාපේක්ෂව පොතේ උඩම කොනේ ඉන්න කාබන් පරමාණුවක් ගත්තොත් එහෙම ඒක අනන්ත දුරක් තමයි. ඒ කියන්නේ මේ අනන්තය කියන සංකල්පයේ සාපේක්ෂවනි ගන්න සිද්ධ වෙන්නේ. ගණිතේ සාකච්ඡා කරන අනන්තයයි ප්‍රායෝගික ජීවිතයේදී ප්‍රායෝගික ඔය තාරකා විද්‍යාව ගැන වගේ කතා කරන සාකච්ඡා කරන අනන්තය වගේ කතායි මේ කියන ක්වොන්ටම් මෙකැනිසම් වල අනන්තය කියන සංකල්පයයි සමාන නැහැ. එකිනෙකට වෙනස් කියන එක පැහැදිලිව ඔලුවට ගත යුතු සිද්ධියක්. එහෙනම් මෙන්න මේ කතාව හොඳට අහගන්න. ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාව කියනවා ඉලෙක්ට්‍රෝන වලාව අනන්තය දක්වා විහිදලා තියෙනවා කියලා කිසියම් පරමාණුවක. ඔය ඉලෙක්ට්‍රෝන වලාව කිව්වහම ඔයාලා දන්නවා ඉලෙක්ට්‍රෝන එක තැනක ඉන්නේ නැහැ. චලනය වෙනවා. චලනය වෙන මාර්ගය වරින් වර වෙනස් කරනවා. හැඩය විතරයි රැකගන්නේ. ඔය විදිහට මූලික දැනුම අර ක්‍රමානුකූලව හදලා නේ තිබ්බේ පුතේ. හොඳට මතක තියාගන්න මෙන්න මේ කියන සිදුවීම සහ මෙන්න මේ කියන කතාව. මොකද්ද මේ සිද්ධිය? ඔයාලට මොන අභියෝගාවත් අපි ඔයාලා වෙනුවෙන් මේකෙදි කළ යුතු සහ මේකෙදි දිය යුතු සංකල්ප සහ අදහස් ක්‍රමානුකූලව නිර්මාණය කරනවා. මේ වීඩියෝ ක්‍රියාවලිය තුළ නැත්නම් මේ වීඩියෝ කරලා පාඩම් ආවරණය කරන ක්‍රියාවලිය තුළදී කුමන හෝ අර්බුදයක් ඇති වුණොත් දුරකථනයෙන් අමතලා දැනුම් දෙන්න. එහෙමයි මේකේ අඩුපාඩුවක් අපි හදා ගන්නවා නම් කරන්නේ. ඔළුවේ තියාගත යුතු දේ තමයි කිසිම වෙලාවක ඔයාලට බිඳ වැටෙන්න දෙන්නේ නැහැ, අඩුපාඩුවක් වෙන්න දෙන්නේ නැහැ. මේ වැඩේ වෙනුවෙන් කරන්න පුළුවන් උපරිම කැපකිරීම කරන්න ලෑස්ති. මොකද ඒකට හේතුව අංක 1ටත් මම කරමින් හිටපු ප්‍රධාන ක්‍රියාවලිය සහ යෙදමින් හිටපු ප්‍රධාන ක්‍රියාවලිය උපකාරක මන්ති පැවැත්වීම. අංක 2ටත් මගේ තිබ්බේ එකම තමයි. අංක 3ටත් තිබ්බ කතාව එකම තමයි. ඒ නිසා මගේ ප්‍රධාන ක්‍රියාවලිය නැත්නම් ප්‍රධාන වෘත්තීය බවට පත් වෙලා තිබ්බේ උපකාරක මන්ති පැවැත්වීම. ඒ නිසා ඒ වෙනුවෙන් කරන්න පුළුවන් උපරිම කැපවීම කරන එක අනිවාර්යෙන් සිද්ධ වෙනවා. හරි. ඒ වෙනුවෙන් කොහාටද යන්න ඕන, කාගෙන්ද උදව් ගන්න ඕන, ඒ දේවල් වලට කාවද හොයාගෙන යන්න ඕන. ඒ සියල්ල සිද්ධ වෙනවා. මොකද ඒකට හේතුව ඔයා ඉස්සරහා මේකෙදි නිර්මාණයේදී මේකෙදි රූපේ සහ හඬ ඇරෙන්න ඔයාට අපිව සජීවව දකින්න නෑනේ පුතේ. ඒ නිසා ඒ රූපේ සහ හඬ පිළිබඳව සංකල්පය පැත්තකට දාලා මේ ඉදිරිපත් කිරීම කරොත් අපි ඇත්තටම මේ ලෝකයේ තුල මේ අවස්ථාව තුල මේ පසුතලයේ තුල අසාර්ථක වෙනවා. ඒ නිසා ලස්සනට පිළිවෙලට වැඩේ කරගෙන යන්න හැම දරුවෙක්ම Tamanට තියෙන වගකීම උපරිමයෙන් කරන්න. ඒක තමයි විය යුතු දේ. ඉලෙක්ට්‍රෝන වලාව අනන්තය දක්වා විහිදලා තියෙනවා කියලා ක්වොන්ටම් මෙකැනිසම් වලින් කිව්වට අපිට පුළුවන් ද මෙහෙම කියන්න පරමාණුවක අරේ කොච්චරද කියලා අහපුවම අනන්තයයි කියලා උත්තරේ දීලා හරියනවද? නෑනේ. එහෙනම් අපිට පරමාණුවක අරේ පැහැදිලිව ඉදිරිපත් කිරීම සඳහා ක්‍රමවේදයක් අවශ්‍ය කරනවා. ඒකෙදී අපි මෙන්න මෙහෙම සංකල්පයක් මම මේක ඊට කලින් ඔයාලට ඉගැන්නුවා. බෝඩ් එකේ මම මේ ලියන්නේ ඔයාලා ගාව ඇති පොතේ ලියලා. අපි න්‍යෂ්ටියේ ඉඳලා කිසියම් දුරක් දක්වා ඇවිදගෙන ගිහිල්ලා හැරිලා බලනවා. සමස්ත ඉලෙක්ට්‍රෝන වලින් කොච්චරක් මේ පැත්තේ තියෙනවද බලනවා. අපි හිතමු 70යි තියෙන්නේ කියලා. මදි. අපි තව ටිකක් මේ හැඩය විශාල කරලා බලනවා. සමස්ත ඉලෙක්ට්‍රෝන වලාවෙන් 85ක් තියෙනවා කියමුකෝ. මදි. අපි තව ටිකක් එහයින් මේක වට කරලා අරගෙන බලනවා අභ්‍යන්තරයේ තුලට. මේ අභ්‍යන්තරයට සමස්ත ඉලෙක්ට්‍රෝන කීයක් ඇවිල්ලාද කියලා. 95ක්. අන්න සමස්ත ඉලෙක්ට්‍රෝන වලින් 95ක් ඇවිල්ලා අභ්‍යන්තර ප්‍රදේශයේද. එහෙනම් හොඳට අහගන්න පුතේ. න්‍යෂ්ටියේ ඉඳලා සමස්ත ඉලෙක්ට්‍රෝන වලින් 95ක් අභ්‍යන්තරයට අයත් වන පරිදි ලකුණු කළ හැකි සීමාවට න්‍යෂ්ටියේ සිට ඇති දුර තමයි අපි මොන අරේ කියන්නේද? පරමාණුක අරේ කියලා කියන්නේ. ආයෙත් පැහැදිලිව හිමීට කියනවා ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාවේ හැටියට පරමාණුක අරේ අර්ථ දක්වන්නේ මෙන්න මේ ක්‍රමයට. පරමාණුවක් සතු ඉලෙක්ට්‍රෝන වලාවෙන් 95ක් පමණ ප්‍රමාණයක් ප්‍රතිශතයක් අභ්‍යන්තරයට අයත් වනසේ සලකුණු කළ හැකි සීමාවට න්‍යෂ්ටියේ සිට පවතින දුර පරමාණුක අරය ලෙස හැඳින්වේ. අහගන්නකො පුතේ මෙහෙම. එක දරුවෝ එක පන්ති යනවනේ. යාළුවෝ වෙන පන්ති යනවා ඇති. ඉස්කෝලේ ගියාම ඉස්කෝලේදී එක අර්ථ දැක්වීම හම්බෙලා ඇති. සරලම දේ න්‍යෂ්ටියේ සිට
බාහිරම ඉලෙක්ට්‍රෝන වලාවට තියෙන දුර පරමාණුක අරය කියලා උගන්වන නිව්ටෝනියානු යාන්ත්‍ර විද්‍යාවට සාපේක්ෂව හඳුන්වා දෙන පරමාණුක අරය කියන සංකල්පයේ සිට නූතනම කතාව වෙච්ච ක්වොන්ටම් යාන්ත්‍ර විද්‍යාවෙන් කියලා දෙන පරමාණුක අරය ගැන කතාව දක්වා අපිට ඇවිදගෙන එන්න පුළුවන්. එක විදිහට අර්ථ දැක්වීම මුණ ගැහුණාම කවුරු හරි කිව්වොත් න්‍යෂ්ටියේ සිට අවසාන ඉලෙක්ට්‍රෝන වලාවට ඉලෙක්ට්‍රෝන සහිත ශක්ති මට්ටමට තියෙන දුර පරමාණුක අරය කියලා. ඒක මම කියන්නේ නෑ වැරදි කියලා පුතේ. නමුත් ඒක වර්තමාන භාවිතා කරන අර්ථ දැක්වීම නෙමෙයි කියලා විතරයි මම කියන්නේ. තමන් කියා නොදුන්න කොටසක් හෝ තමන් පැහැදිලි නොකළ කොටසක් වැරදියයි කවුරුන් හරි කියනවා නම් එතන තියෙන කුහකකම සහ තමන්ගේ නොදැනුවත් බව වසා ගැනීමක් මොකකින් මදුරු දැලක් වගේ එකකින්. එතකොට පේනවනේ ඇතුළේ ඔක්කොම ටික වහගත්තට වැඩක් වෙන්නේ නැහැනේ. ඒ නිසා හොඳට මතක තියාගන්න මේවා දැන සිටිය යුත්තේ ඔයාලගේ ඇත්තටම කාලය ආරම්භ වෙන්නේ 2030 විතර පස්. අල පොඩි ළමයි මේ 2020 එතකොට 2003 විතර ඉපදිච්ච පොඩි බැච්චියෝ තමයි. එතකොට ඔයාලා මේ උසස් පෙළ කරන්න තව අවුරුද්දක් දෙකක් වියදම් කරනවා. විශ්වවිද්‍යාලයට තව අවුරුදු 4-5ක් වියදම් කරලා එද්දි ඔයාලගේ කාලය ඇත්තටම පටන් ගන්න 2030න් පස්සේ. ඒ කියන්නේ ඔයාලව හැඩගස්සන්න ඕන, ඔයාලට උගන්වන්න ඕන, ඔයාලව යොමු කරන්න ඕන මේ ඊළඟ දශකයටත් නෙමෙයි පුතේ. 2030න් එහා ලෝකය තමයි ඔයාලට හසුරවන්න පුරුදු කරන්න ඕන. සහ ඔයාලට පෙන්වන්න ඕන. ඔයාලා උස්සලා පෙන්වන්න ඕන. අන්න පුතේ බලහල්ලා ලෝකේ හැටි අන්න වෙනස් වෙලා තියෙන විදිය වෙනස් වෙයි මෙහෙම. එහෙනම් උඹලා මෙහෙම වෙනස් වෙලා හිටහල්ලා මෙන්න මෙහෙම හැකියාවන් ඔයාලගේ අතට ගත යුතුයි කියලා පෙන්වන්න ඕන. ඒ නිසා මතක තියාගන්න මේ ලබන අවුරුද්ද ඊළඟ අවුරුද්ද මේ ඊළඟ දශකයේ අයිති මිනිස්සු නෙමෙයි ඔයාලා. ඊළඟ දශකයේ අයිති මිනිස්සු දැන් විශ්වවිද්‍යාවලින් එළියට ඇවිල්ලා මේ ඉස්සරහා දශකයේ අයිති මිනිස්සු විශ්වවිද්‍යාවලින් එළියට ඇවිල්ලා දැන් ওই පොඩි රස්සා ටිකක් කරගෙන ටික ටික හැද ගැහෙමින් ඉන්නවා. අපි ඉස්සරහා දශකයේ අයිති මිනිස්සු නෙමෙයි. අපි දැන් ටිකක් සෑහෙන වයස මිනිස්සු. අපිට අයිති දශකයේ පිටිපස්සෙන් ගත වෙලා ඉවරයි. අපි දැන් මේ ඊළඟ දශකයේ කියන්නේ අපේ නිකන් අවසාන කාලයට කිට්ටු වෙනවා වගේ සංකල්පයක් තියෙනවා. සෝ ඔයාලගේ කාලය ඉන්නේ 2030න් පස්සේ. ඒ 2030න් එහා යුගයේදී එක්ස්පයර් නොවිච්ච ජීවියෙක් බවට පත් වෙන්න ඕන. කල්ලිකුත් වීමක් සිද්ධ නොවිච්ච එකෙක් වෙන්න නම් මේ සියලු දේ හොඳට අරගෙන තමන්ගේ ගමන අරගෙන යන්න. මම පන්තියේ උගන්වපු සජිත් තතාවදම තමයි උගන්වන්නේ. ඒ නිසා මේකට වීඩියෝ වලින් උගන්වනවා, YouTube එකෙන් උගන්වනවායි කියලා එක දිගට කෙමිස්ට්‍රි නෙලාගෙන යන ක්‍රමයක් මං ගාව තිබ්බේ නෑනේ කොහොමත්. මම ඔයාලත් එක්ක ගොඩක් જાති කතා කරලා තියෙනවා. මොකද ඒකට හේතුව මේක අවසානට හැදෙන්න ඕන. කෙටීම පැහැදිලි කිරීම පොරක් හැදෙන්න එපා. නැත්නම් විශිෂ්ට ජීවියෙක් විශිෂ්ට චරිතයක් හැදෙන්න ඕන කරනවා. ඔයාලා කැරක්ටර් එකක් වෙන්න ඕන. ඔයා බ්‍රෑන්ඩ් එකක් වෙන්න ඕන. ඔයා වටින එකෙක් වෙන්න ඕන. ඒ වටින එක හදන්න එකපාරට රසායනිකය විතරක් උගන්නගෙන ගිහින් හරියන්නේ නැහැ. ඒ සංකල්ප ටික ඔලුවට දාන්න ඕන. හරි. විභාග ටික ඔක්කොම පාස් කරගෙන ගිහිල්ලා කාවත් හරියට අඳුරන්නේ නැති, කිසිම කෙනෙක්ට ගරු කරන්නේ නැති මහා අබල දුබල චරිතයක් නිර්මාණය කළ වැඩක් නැහැ කියන එක අපි හොඳාකාරවම දන්නවා. ඒ නිසා ලොකු දේශනා තියේ ඉන්න යන්නේ නැහැ මම. මේ සාමාන්‍ය පන්තියේ ඔය කියන જાතියම තමයි ඉතින් ඔය කියන්නේ. ඒ නිසා මම මේ දුන්න අර්ථ දැක්වීම කොහේ හරි වෙන යාළුවෙක්ගේ පොතේ නැතිනම් යාළුවට කියන්න මෙහෙම අර්ථ දැක්වීමකුත් තියෙනවා මචං කියලා. ඌ ඒක පිළිගන්න තරම් විවෘත මනසක් තියෙන යාළුවෙක් නම් අවුලක් නැහැ. ඌ කිව්වොත් එහෙම නෑ එහෙම එන්නේ නෑ බං උඹලා එක වැරදි කියලා යන්න එපා. තර්කයට කිසිසේත් වැඩක් නැහැ. එහෙම කියන්න කල්පනා කරද්දිත් ඔයා කවුරු හරි යාළුවෙක්ට ඉස්සෙල්ලා කල්පනා කරපන්න ඌ අනිත් උන් කියන පිළිගන්න ඇහුම්කන් දෙන එකෙක්ද කියලා. නැත්තම් නිකාං නැහින්න එපා ඔවා කියන්න ගිහිල්ලා. හරිද? ඊළඟ කතන්දරේ තමයි කවුරු හරි මේ අර්ථ දැක්වීම වැරදි කියලා කිව්වොත් එහෙම 95%ක් අභ්‍යන්තරයට අයත් වෙන සීමාව තමයි පරමාණුකාරය කියලා කියන එක වැරදි කියලා කවුරු හරි කිව්වොත් එතන කියන්න තියෙන අනුකම්පා කරලා දෙන්න පුතාට සමාගෙන සින්දුව තමයි. ඒ කියන්නේ Taman දන්නේ නැති දේවල් වැරදි සහ නැහැ කියලා විවේචනය කිරීම සාමාන්‍ය ඊටාම දුර්වල මට්ටමේ පෘථග්ජන මිනිස්සුන්ගේ ලක්ෂණයක්. හරි. ඒ නිසා ඒවා දැනගෙන මේවා ඉගෙනගෙන යන්න ඒ කතා ඔළුවේ තියාගෙන. හරි. එතකොට දැන් මේ විදිහට ගත්තහම පුතේ පරමාණුක අරය ගැන කතා කරන්න ගියාම ඉලෙක්ට්‍රෝන වලාවෙන් 95%ක් අභ්‍යන්තරයට අයත් වන පරිදි දකුණු කළ හැකි සීමාව තමයි පරමාණුක අරය කියලා කියන්නේ. ඒක හරිනේ දැන්.
දැන් මේ පරමාණුක අරය කියන්නේ කිලෝමීටර වලින් මීටර වලින් මයින්න පුළුවන් එකක් නෙමෙයිනේ පුතේ. සෙන්ටිමීටර වලින් මයින්නවත් බෑ. සාමාන්‍යයෙන් පරමාණුක අරය මයින්න පාවිච්චි කරනවා අපිට සාමාන්‍යයෙන් කුඩා ඒකක දෙකක්. පරමාණුක අරය මනින්න අපි පාවිච්චි කරන කුඩා ඒකක දෙක තමයි නැනෝමීටර් සහ පීකෝමීටර්. එක නැනෝමීටර් ගමුකෝ අපි නැනෝමීටර්. එකයි නැනෝමීටර කියන්නේ එක වැඩි කිරීම 10 ඍණ 9යි මීටර්. පීකෝමීටර් කියලා ගත්තොත් එහෙම මොකක්ද ඒක වෙන්නේ? එක වැඩි කිරීම 10 ඍණ 12යි මීටර්. එකයි ඇන්ස්ට්‍රම් කියලත් කතාවක් තියෙනවා මිත්‍රවරුනි. ඔබට මතක ඇති මටත් මතකයි. මේවා ඔක්කොම කියලා දුන්නාර ශක්ති විකිරණ පාඩම කියලා එකක් තිබ්බනේ. පන්තියේ හිටපු සියලුම දරුවන්ට මම ওই කොටස් බොහොම ක්‍රමානුකූලව පිළිවෙලට කියලා දීලා තියෙනවා. මුලින් දාවේ මැදින් දාවේ පස්සේ ආව කියලා ભેදයක් තිබ්බේ නැහැ. මට තියෙන සෑම වෙලාවකම මම වියදම් කරලා ශක්ති විකිරණ පාඩම සියලුම දරුවන්ට පන්තියේ හිටපු වෙනම කියා දීලා තිබ්බා. මතක ඇතිනේ කතාව. මේ තමයි අරය මැනීම සඳහා පාවිච්චි කරන මූලික කතා ටික. නැත්නම් ඒකක ටික. හරිද? එහෙනම් ඉස්සලා ගන්න උතන ඊළඟට වැටෙන සටහන පරමාණුක අරය කියලා කියන්නේ ඉතා සරල ලෙස මයින්න පුළුවන් සරල අදහසක් නෙමෙයි. පරමාණු වල අරය මනින්න ඉතාම කුඩා වර්ගයේ ඒකක තමයි ඒකක කිව්වත් ඒ වගේ උපගුණාකාර තමයි පාවිච්චි කරන්නේ. මේ පාඩමට සාපේක්ෂව වීඩියෝ සෙට් එක හරහා එනවා ගණනය කිරීම පාඩම පුතේ. මතක තියාගන්න මේක ආරම්භ කරන්න ටික දවසක් ගත වුණේ ලෑස්ති කරගෙන පිළිවෙලට එක පිට එක මේවා එවන්න ලෑස්ති කරගන්න ගත වෙච්ච කාලය මිසක් පහුගිය මාසයේ පුරාම මම පොල් ගෑවේ නෑ ජිල් ගගහ හිටියේ නෑ මේ වෙනුවෙන් තමයි මහන්සි වුනේ. හරිද? දැන් මේක ඔයාලට එවනවයි කියලා පැහැදිලිව කියලා තියෙන සහ දැනුම් දුන්නේ ඒකට මට පුළුවන් සතියට වීඩියෝ ගණනාවක් ඔයාලට නිකුත් කරන්න. අර පන්ති තිබ්බ වගේ සතියට එක දවසයි උගන්වන්නේ කියලා කතාවක් ඇත්තේ නෑ. ඒ නිසා හොඳට මතක තියාගන්න මේ කොටස සටහන් එහෙම ලියාගද්දි පිළිවෙත ලියාගන්න. ඔයාලට ටියුට් ලබා ගැනීම පිළිබඳව දැනුම් දීමක් සිද්ධ වෙනවා. ඒ ටියුට් ලබා ගන්න කිව්වහම ඔයාලා දෙමව්පියෝ හරි ඔයාලා හරි ඇවිල්ලා ටියුට් ටික අරගෙන යන්න තියෙන්නේ පාඩම් දෙකටම අයිති. ගණනය කිරීම එකටයි ආවර්තිතාව කොටසටයි අයිති. දෙකටම අයිති ටියුට් එකවර නිකුත් කරන්න තීරණය කරලා තියෙනවා. මොකද නිරන්තරයෙන් ඔයාලා එළියට ගෙන්වීම සහ නිරන්තරයෙන් ඔයාලට එක එක විදිහට මේ කතන්දර කරට එන්න යන්න ගියාම ඕක වෙනම ප්‍රශ්නයක් නේ. ඇත්තටම ඔයාලව ගෙදර තියලා තියෙන්නේ ඔයාලට මෙහෙම නිමාඩු දීලා තියෙන ඉස්කෝල පවා ආරක්ෂාව වෙනුවෙන් සාමාන්‍යයෙන් රැකගත යුතුම પરම්පරාව ළමා પરම්පරාවනේ. ඒ නිසා ඒ අදහස් ක්‍රමානුකූලව ඔළුවට අරගෙන වැඩේ කරගෙන යන්න කුමන හෝ අරබුදයක් තියෙනවා නම් අපි හිතමුකෝ දැන් ටියුට් ගන්නයි කිව්වහම මොකක් හරි කරන්න තියෙන ගෙවීමක පිළිබඳ කතාවකදී හරි මොනියම් හෝ දෙයකදී ප්‍රශ්න තියෙනවා නම් කෝල් එකක් දෙන්න. ඒවා හරි ලේසියෙන් විසඳ ගන්න පුළුවන් දේවල්. හරි ඊළඟ කාරණේ තමයි අපේ පන්තියේ නැති දරුවෙක් වුණත් ඔයාලට මේකට සම්බන්ධ කර හැකි කළ යුත්තේ එකම එක දෙයයි මට දුරකථනයෙන් ඇමතුමක් දීලා ඒ කවුද සම්බන්ධ කරන්න කියලා පැහැදිලි ලෙස අදහසක් ඉදිරිපත් කිරීම පමණයි සිද්ධ විය යුත්තේ. හරි. ඒ නිසා ඒක පැහැදිලි ඔළුවේ තියාගෙන මේ ලස්සනට මේ කතා ටික ගොනු කරගෙන යන්න අපි ආයෙත් මුණ ගැහිච්ච දවසක සජීවී ලෙස මේ දේවල් නැවත සියලු පොත්පත් අධීක්ෂණය කරන්න මම අවස්ථාව කරගන්නවා. මොකද ඔයාලා දන්නවා මගේ පන්ති වල වැඩවලදී සහයට දරුවෝ දෙතුන් දෙනෙක් ඉන්නවානේ. එයාලා අහලා මේ නෝට්ස් එහෙම හොඳටම තියෙනවාද කියන කාරණේ ඉතා පැහැදිලිව බලා කියා ගන්න පුළුවන්කම තියෙන නිසා හැම දරුවෙක්ම වගකීමෙන් වැඩේ කරන්න ඔයාලා තමයි ගෙවල් වල එකම බලාපොරොත්තු. හරි. යටින් ලියන්න පුතේ මෙහෙම විස්තරයක්. පරමාණුක අරය යනු ඉතා සරල සහ පහසු ක්‍රමයක් මගින් මැනගත හැකි සිදුවීමක් හෝ
සාධකයක් නොවේ. පරමාණුක අරය මැන ගැනීම සඳහා පරමාණුක අරය මැන ගැනීම සඳහා පහත සාධක භාවිතා කෙරේ. පහත සාධක භාවිතා කෙරේ. එහෙම කියලා ඔය බෝඩ් එකේ තියෙන ඒකක වර්ග ටික ලියලා දාන්න. මම ශනිකව මකලා දාන්න පුතේ. වාට පුළුවන් වීඩියෝ එක නවත්තලා මේක බලා ගන්න. යටින් ලියන්න තේ. පරමාණුකාරයේ ඊතා කුඩා බැවින් පරමාණුකාරයේ ඊතා කුඩා බැවින් එය මැන ගැනීම සඳහා විවිධාකාර වූ උපක්‍රම සහ ක්‍රමවේදයන් නිර්මාණය කොට පවතී. යටින් ලියන්න මාතෘකාවක් සහසංජාරය. සහසංජාරය කියන්නේ මොකක්ද කියලා කියන්න කලින් පුතේ ඉස්සෙල්ලා අපි බලන්න ඕන සහසංජ බන්ධන කියන්නේ මොනවද කියලා. දැන් සහසංජාරය එකපාරට කියලා දීලා වැඩක් වෙන්නේ නැහැ නේ. සහසංජාරය ගැන අවබෝධයක් නැතුව සහසංජ කියන්නේ මොකක්ද කියලා දන්නේ නැතුව ඕලල් පන්තියේ දාලා දන්නවා බන්ධන සාදද්දි මෙන්න මෙහෙම ඉලෙක්ට්‍රෝන තියෙන කාක්ෂික යාළු වීම සිද්ධ වුණානේ. ඉලෙක්ට්‍රෝන තියෙන කාක්ෂික යාළු වීම සිද්ධ වුණා මේ විදිහට. පැහැදිලි කියන කතාව. එතකොට මේ ඉලෙක්ට්‍රෝන තියෙන කාක්ෂික මේ විදිහට යාළු වීම සිද්ධ වුණාම මේ විදිහට යාළු වීම සිද්ධ වෙන මේ කතාවේදී ඔයාලා දන්නවා මෙන්න මේ වගේ වටකේ සහසංජ බන්ධන කියලා ඉලෙක්ට්‍රෝන දෙකක් හවුල් කරගෙන ඒ කියන්නේ මමත් එක්ක ඉලෙක්ට්‍රෝනයක් දානවා ඔයත් එක්ක ඉලෙක්ට්‍රෝනයක් දාන්න කියන විදිහට හදන බන්ධන වලට කියන්නේ සහසංජ බන්ධන කියලා පුතේ. හරිද? මේවට කියනවා සහසංජ ඒක බන්ධන කියලා. මේවට කියනවා සහසංජ ත්‍රිත්ව බන්ධන කියලා. මේවට කියනවා සහසංජ ද්විත්ව බන්ධන කියලා. ඔක්සිජන් අතරත් තියෙන ද්විත්ව බන්ධනයක්. සහසංජ බන්ධන ගත්තාම සහසංජ බන්ධන වර්ග මෙතන කියාගෙන ගියාම තනි බන්ධන, ද්විත්ව බන්ධන, ත්‍රිත්ව බන්ධන කියලා වර්ග තුනක් තියෙන හැදෙන බන්ධන ප්‍රමාණය මත මම මේ කතාව කියාගෙන ගියේ. හොඳට අහගන්නකො මේ සහසංජ අරේ කියන තැනට එද්දී මෙන්න මේ කියන මූලික මාතෘකා වටපිටාවේ දේවල් ටික ඔලුවට ගන්න ඕන. හරි නැත්නම් එකපාරට මේක අර්ථ දැක්වීම නෙලලා ඇරලා තේරුණාද නැද්ද අදාළ නැතුව පස්සේ දවසක තේරෙයි කියලා එහෙම නෑ ක්‍රමයක් මේ ලෝකේ උගන්වීම කියන ක්‍රියාවලිය තුළ. තේරුණානේ කතාව. මේක මේ ක්‍රමේ ලෑස්ති කරලා මේ විදිහට පිළිවෙලට මේක කරන්න ඔයාලව පවත්වගෙන යන්න නෙමෙයි මේ විෂය කොටස් ටික ඉවර කරගන්න. තේරුණානේ කතාව. පවත්වගෙන යන්න කරන්න තිබ්බ ලේසිම වැඩේ තමයි අර සතිය පට නවත්තලා සතියෙන් දෙකෙන් දවස් දෙක තුනක් ඇතුළත සතියෙන් නෙමෙයි දවස් දෙක තුනක් ඇතුළත පෙවුනත් නැතත් එකයි කියලා වගේ Zoom එකෙන් පන්ති ටික පටන් අරගෙන කරගෙන අනේක නමුත් ඒක කරන්න බැරි අවස්ථා තියෙනවානේ. සමහර වෙලාවට ඔයාලට කතා කරලා ඔයාලගේ මේ ක්‍රමයට ඔයාලව අනුගත කරන්න ලෑස්ති කරද්දී සමහර අවස්ථාවල හදවත කඩා වැටෙන සිදුවීම් තමයි කියපු අවස්ථා තියෙනවා. එතකොට එහෙම කතාවක් තුළ මේක හරි කරන්න පුළුවන් සරලම ක්‍රමයට තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. තේරුණානේ කතාව. මේ වීඩියෝ බලන්න පුළුවන් වාර ගාන සීමා කරලා නැහැ. ඔයා විතරක් බලන්න කියලා කොහොමත් කියලා නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම පැහැදිලිවම ඕන විදිහකට මේවා පාවිච්චි කරන්න. හැබැයි පවතින දවස් ගාන සීමා කරන පොඩි ප්‍රශ්නයක් නිසා මොකද අපිට මේවා මේන්ටේන් කරගෙන යෑමේ පහසුව තකා දෙන නිශ්චිත කාල රාමුව තුළ ඔබ මේ වීඩියෝ බැලිය යුතුයි. හරි? ඒක පැහැදිලිව දැන සිටිය යුතු කාරණයක්. මොකද අනිවාර්යයෙන් මේක හරියට ඒ ටයිම් එකට බලන්න කියලා කියන්නේ ටයිම් එක කියන්නේ පැයක් දෙකක් නෙමෙයි පුතේ දෙන්නේ නැහැ. දවස් දෙකක් එකමාරක් විතර දෙනවා කොයි වෙලාවක හරි බලන්න කියලා.
මොකද අපි දෙන ටයිම් එකට ගෙදර ෆෝන් නැතිව යන්න පුළුවන්. ඩේටා නැති වෙන්න පුළුවන්. සිග්නල් නැති වෙන්න පුළුවන්. ඩේටා කාඩ් නැතුව යන්න පුළුවන්. පැකේජ් එකක් ඇක්ටිව් කරගන්න විදියක් නැති වෙන්න පුළුවන්. මොනවා හරි වෙන්න තියෙන්න පුළුවන්. ඒ ඕන ප්‍රශ්නයක් විසඳන්න බලාගෙන තමයි අපි මේ වැඩේ ලෑස්ති කරලා තියෙන්නේ. හරි. මේක කරන්න තියෙන සියලු අඩුපාඩු ගැන හොයලා බලලා කරපු වැඩක්. එහෙම නැත්නම් මේ හදිසිය දඩි බිඩිය අලව පවත්වගෙන යෑමේ උවමනාවෙන් කරපු එකක් නෙමෙයි. ටියුෂන් එක තුල ඉන්න මම ජීවිතේට ඉන්ටර්විව් එකකට ගිහිල්ලා නැහැ. ඒකට හේතුව මේක ගැන උපරිම විශ්වාසය තියෙනක. ඒ විශ්වාසයෙන්ම තමයි මේ කියන්නේ ටික දවසක් ගාලේ ගත වෙද්දී ඔයාලා වෙන පන්ති වලට සම්බන්ධ වෙයිද? අපි ඒව දාලා යන්න යයිද? වෙන කොයි හරි කාගේ හරි පන්ති වලට යන්න යයිද කියලා කිසිම අර්බුදයක් නිර්මාණය වෙන්නේ නැහැ ඔළුව තුල. ඒකයි මෙච්චර කාලයක් අරගෙන මේක පිළිවෙලට ඔයාලා ගාවට එවන්නේ. ඒ නිසා හැම දරුවෙක්ම තමන්ගේ වැඩේ හරියට කරගන්න මං ගැන රට පම්පෝරියක් ගැහුවා නෙමෙයි. ඔයාලා හරියටම දන්නේ නැහැ නේ මං කවුරුද කියලාවත්. ඔයාලට මාව එළියේදී ලේසියකට දකින්න හම්බෙන්නේ නැහැ. පන්තියේදී පුණ ගැහෙන ටික වෙලා විතරයි මං කාගේ කවුද කොහෙන් ආපු එකෙක්ද කියලාත් ඔයාලා දන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ මං ගැන රට පම්පෝරියක් ගැහුවා මේක කරන්න පුළුවන් හොඳම විදියට කරන එක තමයි ඇත්තටම අපේ අරමුණ උනේ. ඒක දැන් මේ ලෑස්ති කරලා ලස්සන පිළිවෙලට එනවා. ඉතින් ඔයාලට මේකට අනුගත වෙන්න මේකෙදි සතියට එක වීඩියෝ එකයි දාන්නේ නෙමෙයි. මේක දාන්න පුළුවන් තරම් උපරිමයේ දානවා. සමහරලාට සාමාන්‍ය විදියට පන්ති තිබ්බට වඩා දුරකට ය아가න්න පුළුවන් වෙයි. ඔයාලා දක්වන ප්‍රතිචාරات එක්ක. සහසොංජ අරයට දැන් කියා දුන්න ඉලෙක්ට්‍රෝන දෙකක් හවුල් කරගෙන හදන බන්ධන වලට කියනවා සහසොංජ බන්ධන කියලා. එහෙම සහසොංජ බන්ධන වර්ග තුනකට මෙතන බෙදලා දුන්නා. සහසොංජ තනි බන්ධන, ditth බන්ධන, ත්‍රිත්ව බන්ධන කියන වර්ග තුන. හරි. සහසොංජ අරයට සඳහා අර්ථ දැක්වීමක් තියෙනවා. ඒ අර්ථ දැක්වීම ගැන තමයි මේ කතා කරන්න යන්නේ. හොඳට අහගන්න. සර්වසම පරමාණු දෙකක් සහසොංජ ඒක බන්ධනයකින් බැඳී ඇති විට සර්වසම පරමාණු දෙකක් සහසංයුජ ඒක බන්ධනයකින් බැඳී ඇති විට එම පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුරෙන් අර්ධයක් සහසොංජ අරය ලෙස හැඳින්වේ. සජීවී ලෙස පන්ති තියෙන වෙලාවක් වුණා නම් ඔයාලා හොඳ ආකාරම දන්න ඔය අර්ධ දැක්වීම ලියන්න වෙන්නේ තනියම. ආයෙත් මම කියනවා සර්වසම පරමාණු දෙකක් සහසංජ ඒක බන්ධනයකින් බැඳී ඇති විට සර්වසම පරමාණු දෙකක් සහසංජ ඒක බන්ධනයකින් බැඳී ඇති විට මොනවාද ඒක බන්ධන කියන්නේ කියලා පැහැදිලිනේ. එම පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුරෙන් අර්ධයක් එම පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුරෙන් අර්ධයක් අදාළ පරමාණුවේ සහසංජ අරය ලෙස හැඳින්වේ. ඔය තමයි අර්ථ දැක්වීම. හරිනේ කතන්දරේ. දැන් ඕකේ කෑලි බෑලි ප්‍රශ්න වෙන්න විදිහක් නැහැ. මම ලස්සනට මූලික හැඩතලයේ පසුබිම හදලා තමයි අර්ථ දැක්වීම කියලා දුන්නේ. හරි. අපි දාලාන තියෙන මාතෘකාව සහසංජ අරය කියලා. එතකොට පරමාණු කරේ තමයි ප්‍රධාන මාතෘකාව. ඒකේ උපමාතෘකාවක් තමයි සහසංජ අරය. ඒකට කැපිටල් ඒ අතන දාලා තිබ්බේ කැපිටල් A නම් පුතේ පරමාණු කරේ කියන සිම්පල් A දාන්න. සිම්පල් A සහසංජ අරය. ලියන්න පුතේ අර්ථ දැක්වීම. ලියන්න මේ අර්ථ දැක්වීම. සර්වසම පරමාණු දෙකක් සහසංජ ඒක බන්ධනයකින් බැඳී ඇති විට සර්වසම පරමාණු දෙකක් සහසංජ ඒක බන්ධනයකින් බැඳී ඇති විට සහසංජ ඒක බන්ධනයකින් බැඳී ඇති විට එම පරමාණු දෙකේ එම පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුරෙන් අර්ධයක් එම පරමාණු දෙකේ න්‍යෂ්ටි අතර දුරෙන් අර්ධයක් සහසංජ අරය ලෙස හඳුන්වනු ලැබේ.
සහසංජ අරය ලෙස හඳුන්වනු ලැබේ. උතේ මේක තමයි කතාව පැහැදිලි සටහනක් තියෙනවානේ. ඔය වීඩියෝ එක නවත්තලා ලියන්න. සහසංජ අරය ලෙස හැඳින්වේ රයි. එතකොට දැන් මේ සහසංජ අරය කියන සංකල්පයට ආවට පස්සේ පුතේ අපිට පුළුවන්කම තියෙන්න ඕන සහසංජ අරය කියන්නේ ප්‍රායෝගික දෙයක්ද? එහෙම ඒවා තියෙනවද? ඔව් ඒවා එහෙම මනින්න පුළුවන්ද? අන්න ඒ ගැන අවබෝධයක් තියෙන්න ඕන. ස්වභාවික ලෙස තනි බන්ධන වලින් පවතින ස්වභාවික ලෙස සහසංජ ඒක බන්ධන වලින් පවතින සර්ව සම පරමාණු වලින් හැදිච්ච අණු තියෙනවා. උදාහරණ පුතේ H2 Cl2 Br2 I2 මේ වගේ අය සර්ව සම පරමාණු වලින් බැඳිච්ච තව අය ඉන්නවා පුතේ. හරි. මෙතන සර්ව සම පරමාණු උනාට බෑ කියලා ඔයා දන්නවනේ. මෙතන මොන බන්ධනයකින්ද බැඳෙන්නත් ඕන? ඒක බන්ධනයකින් බැඳෙන්න ඕන. බහු බන්ධනයක් තිබ්බාම ඒ කියන්නේ ද්විත්ව හෝ ත්‍රිත්ව බන්ධන තිබ්බාම බහු බන්ධනයක් ඒ කියන්නේ ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන තිබ්බාම සහසංජ අරේ අර්ථ දැක්වීමට සම්පූර්ණ කතාව පටහැනි. තේරෙනවනේ කතාව? එහෙනම් සහසංජ තනි බන්ධන සහිත H2 Cl2 Br2 F2 අව කෙනෙක් ගම් වගේ අය පාවිච්චි කරලා එයාලගේ සහසංජාරයේ හරිම ලේසියෙන් හොයන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හරිම ලේසියෙන් එයාලගේ සහසංජාරයේ හොයා ගැනීමේ හැකියාව අපිට තියෙනවා. හරි. බොහොම පහසුවේ සහසංජාරයේ හොයා ගන්න පුළුවන් මේ කට්ටියව පාවිච්චි කරලා. මොකද එයාලගේ තනි බන්ධනනේ තියෙන්නේ. මෙයාලත් සර්ව සම පරමාණු තමයි. නමුත් එයාලගේ සහසංජාරයේ කෙලින්ම හොයන්න බෑ. එයාලගේ තියෙන බන්ධන තනි බන්ධන නෙමෙයි නිසා. අර්ථ දැක්වීම හොඳට බලන්න. සහසංජාරයේ අර්ථ දක්වන්නේ මොන බන්ධන තියෙන තැන් වලටද? තනි බන්ධන තියෙන තැන් වලට. right? යටින් ලියන්න පුතේ මෙහෙම. සහසංජ ඒක බන්ධන වලින් බැඳී පවතින සහසංජ ඒක බන්ධන වලින් බැඳී පවතින ස්වභාවයේ පවතින අණු වන H2 F2 Cl2 Br2 I2 Br2 I2 ආදීෙහි සහසංජ අරය ඉතා පහසුවෙන් මැනගත හැකි වේ. ඉතා පහසුවෙන් මැනගත හැකි වේ. හරි. බලන්න පුතේ මේ තියෙන්නේ සරල උදාහරණයක්. ඒ තමයි මොකක්ද? හයිඩ්‍රජන්ගේ සහසංජාරය කියන එක. H2 හැදලා තියෙන්නේ HH අතර තනි බන්ධනයකින් ඒක පෙන්නවා. ඒකේ බන්ධන දිග දාලා තියෙනවා. ඒකේ බන්ධන දිග දෙකට බෙදලා සහසංජාරය ගන්න විදිය පිළිවෙලට දාලා තියෙනවා. ඔය තමයි
ඒකේ කතාව සහ ඒකේ සිද්ධිය. එතකොට ඔක ඇඳ ගන්න තියෙන්නේ. ඉතින් මං ශනිකව මකනවා හේතුව දන්නවනේ වීඩියෝ එක නැවැත්තුවා ඇඳගත්ත ඈ. ඊළඟ යටින් ලියන්නත් එහෙම. Cl2 හි සහසංජ අරයද පහත දැක්වේ. Cl2 හි සහසංජ අරයද පහත දැක්වේ. ඔය අඳිද්දී කව කටුවක් පාවිච්චි කරලා පිළිවෙලට ඔය රූපයක් එහෙම අඳින්න. එහෙම මෙහෙන් අතින් රවුම් කරලා දාන්න එපා. බෝඩ් එකේ අඳිද්දිත් මම පුළුවන් උපරිමයෙන් මේක පිළිවෙලට ඇඳලා පෙන්වන්නනේ උත්සාහ කරන්නේ. ඒ නිසා අපිළිවෙලට වැඩ කරන්න එපා. සයන්ස් කරන ළමයින්ගේ මූලික ලක්ෂණයක් තමයි තමන් කරන දෙයක් පිළිවෙලට කරන එක. හොරකමක් කරත් ඒක පිළිවෙලට කරන්න පුරුදු වෙන්න ඕන. එතකොට තමයි හොයාගන්න බැරි. ඒකෙන් කියන්නේ හොරු බිහි කරන්න උත්සාහ කරනවා කියලා නෙමෙයි. මොන දේ කළත් පිළිවෙලට කරන්න ඒක තමන්ගේ ජීවිතේ පුරුද්දක් හැටියට තියාගන්න. ඒ දියන්නේ පුතේ Cl2 ගේ සහසංජාරය. ඔන්න පැහැදිලි රූපයක් තියෙනවා එක මොහොතක. ඔක ඇඳ ගන්න තියෙන්නේ. යටින් ලියන්න තෙමේ. මේ ආකාරයට සහසංජ අරය සොයා ගැනීමේ හැකියාව පැවතීමත් සමග මෙම පරමාණු විසින් නිර්මාණය කරන ලබන බන්ධනවල දිග මැන ගැනීමේ හැකියාවක් බන්ධනවල දිග මැන ගැනීමේ හැකියාවක් පවතී. බලන්න පුතේ HCl ගේ බන්ධන දිග හොයන්න ඕන නම් මොකද කරන්නේ? HCl කියලා කියන්නේ හයිඩ්‍රජන් සහ ක්ලෝරින් එකතු වෙලා හදලා තියෙන බන්ධනයක කතාව. එතකොට HCl ගේ බන්ධන දිග වුණාම කරන්න තියෙන්නේ හයිඩ්‍රජන් ගේ බන්ධන සහසංජාරයයි ක්ලෝරින් ගේ සහසංජාරයයි එකතු කරලා බන්ධන දිග පාවිච්චි කරන එක. තේරුණානේ කතාව? රයිට්. එහෙනම් බලන්න ක්‍රමානුකූලව මේකත් ලියා ගන්නකො මෙහෙම. හරි. ඒක ඉතින් නවත්තලා ලියන්න පුළුවන්. හරි එහෙනම් මම මේක කරගෙන යනවා වැඩේ. දැන් මේක පාවිච්චි කරලා පොඩි ගණන් දෙන්න පුළුවන් පුතේ. මේක නිකන් පොඩි චූටි සෙල්ලම් වැඩක් වගේ තමයි. ඔයාලට මේකේ බන්ධන දිගනේ හොයන්න ඕනේ. බන්ධන දිග දීලා මේ එක්කෙනෙක්ව විතරක් දුන්නා නම් මේකෙන්
මේක අඩු කරා නම් මේක එනවනේ. ඒක හරි සරල නිකන් සූටි වැඩක් නේ. බන්ධන දිග දීලා එක්කෙනෙක්ව දෙනවා. මෙයා වහනවා. හරි. ඒ සරලම එකක් ඈ. දැන් තව එකක් ගමුකෝ මෙහෙම. HBR IBR හරි මෙහෙම වැඩක් කර හැකියි. මේකේ බන්ධන දිග දීලා මෙයාගේ අරය දෙනවා. මේකේ බන්ධන දිග දීලා මෙයාගේ අරය දෙනවා. එතකොට පුළුවන් මේකේ අරය හොයන්න. ඔව්. මේකේ බන්ධන දිග දීලා ඔයාගෙන් අහනවා මෙයාගේ අරය. ආයෙ පොඩ්ඩක් අහගන්න මේක මේව තියරි. හරිද? ගානක් දීලා එක જાති ගණන් 10ක් 15ක් හදවලා දැන් ඔයාලට ඒ જાති ගණන් පුළුවන් වගේ ඒවා නිකන් වැඩක් නැති වැඩ පුතේ. හරි. දැන් මේකේ මේ බන්ධන දිග දීලා මෙයා දුන්නා නම් මෙයා වහන්න පුළුවන්. ඔව්. ඒවා රේඛීය සම්බන්ධතාවල ගණන්. රේඛීය සම්බන්ධතාවල ගණන් උසස් පෙළ කාලය තුල සෑදිය නොයුතුයි. ඒකට ඌ අහපුවාමත් අමතක වෙන හින්දා තමයි මෙහෙම කියා දෙන්නේ. මේ තියෙන්නේ බන්ධන දිග මේක මේකෙන් මේක අඩු කරොත් මෙයා එනවා. පොඩි වැඩක් නේ. දැන් මේ වගේ තැන් දෙකක සම්බන්ධයක් හදන්න පුළුවන් සමහරවිට අපිට කියනවා මෙහෙම. මේකේ බන්ධන දිග දීලා මෙයාගේ අරය දෙනවා. දුන්නාම බන්ධන දිගෙන් මේක අඩු කරපුවම මෙයා එනවනේ. ඊට පස්සේ මේකේ බන්ධන දිග දෙනවා. අහනවා මෙයාගේ අරය. මේකේ බන්ධන දිග දීලා මෙයාගේ අරය අහනවා. දැන් මෙතනින් හොයාගත්ත මෙයාගේ අරය තියෙනවනේ. බන්ධන දිගෙන් මෙයාගේ අරය අඩු කරාට මේක එනවනේ. අන්න එහෙම පොඩි වැඩ කරන්න පුළුවන්කම තියෙනවා. right? යටින් ලියන්නත් මෙහෙම. මේ ආකාරයට බන්ධන දිග ලබා දී ඇති විට ඒ ඇසුරෙන් වෙනත් පරමාණු වල අරය සෙවීමේ හැකියාවක් පවතී. අරය සෙවීමේ හැකියාවක් පවතී. ලියන්න පුතේ මෙහෙම ගානක්. HBR වල බන්ධන දිග 151 පීකෝමීටර් වේ. HBR වල බන්ධන දිග 151 පීකෝමීටර් වේ. हाइड्रोजन वल सहसंज अरय 37 पीकोमीटर वे. 37 पीकोमीटर वे. IBR වල බන්ධන දිග IBR වල බන්ධන දිග 247 පීකෝමීටර් වේ. 247 පීකෝමීටර් වේ. මේක IBR වල බන්ධන දිග 247 පීකෝමීටර් වේ. අයඩින් වල සහසංජ අරය සොයන්න. අයඩින් වල සහසංජ අරය සොයන්න. ඕක හදන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක නවත්තලා
හදන්න චූටි වෙලාවක් ගත වෙනවනේ. ඒක හදලා ඉවර වෙලා මේ උත්තරේ හදන්න තියෙන හැටි බලන්න පුතේ. හරි. පොඩි දෙයක් නේ. බ්‍රෝමීන් වල අරය 151යි අඩු කරනවා 37යි පීකෝමීටර් 114යි පීකෝමීටර් අයඩින් වල ආරය සමානයි අයඩින් IBR වල බන්ධන දී කීයද පුතේ මං කිව්වේ 247 නේ 247න් අඩු කරන්න 114ක් ටික් ටික් කීයද වෙන්නේ 133යි පීකෝමීටර් ඔන්නෝම අරන් දෙන්න තියෙන්නේ right ලියන්නකො තව මෙහෙම ගානක් HI වල බන්ධන දිග HI වල බන්ධන දිග 171යි පීකෝමීටර් වේ 171යි පීකෝමීටර් වේ HI වල 171යි පීකෝමීටර් වේ ඊළඟ යන්තේ අයඩින් මොනොක්ලෝරයිඩ් ඔක උච්චාරණය කරන විදිය කිව්වේ අයඩින් මොනොක්ලෝරයිඩ් ICL කියලා කියන්නේ අයඩින් මොනොක්ලෝරයිඩ් වල බන්ධන දිග 232යි පීකෝමීටර් වේ 232යි පීකෝමීටර් වේ හයිඩ්‍රජන් වල සහසංජ අරය හයිඩ්‍රජන් වල සහසංජ අරය ඔතන H2 නෙමෙයි ලියන්නේ H කියලා පුතේ හයිඩ්‍රජන් කිව්වහම සහසංජ අරය කිව්වහම H2 නෙමෙයිනේ H ගෙනේ හයිඩ්‍රජන් වල සහසංජ අරය 37යි පීකෝමීටර් වේ 37යි පීකෝමීටර් වේ ක්ලෝරීන් වල සහසංජ අරය සොයන්න ක්ලෝරීන් වල සහසංජ අරය සොයන්න මේකේ බන්ධන දිග දීලා මෙයා දෙනවනේ. එතකොට මෙයා හොයාගත්ත හැකිනේ. හදලා දාන්න. හරි. අන්දු ළඟපාත යාළුවෙක්ට දෙන්නෙක්ට කෝල් එකක් දාලා උත්තරේ අහලා බලන්න. ඕවා මං හදන්න වටින જાතියව නෙමෙයි. හරි. ඊළඟ කාරණේ. ඔයාලට පුළුවන්කම තියෙන්න ඕන සහසංජ අරය සහ පරමාණුක අරය අතර වෙනස හොයාගන්න. එන්න මේ රූප සටහන හොඳට බලන්න පුතේ. මම මේකේ මේ කැපිටල් R සිම්පල් R කියලා ලකුණු කරන අය කවුද කියලා හරියට බලන්න. මේ රූප සටහන පිළිවෙලට ඇඳ ගන්න බෝඩ් එකේ එහෙම පිළිවෙලට පැහැදිලිව පේන්න තමයි මේ රූපගත කිරීම කරලා තියෙන්නේ. හරිද? R කැපිටල් R. අහගෙන හිටියානම් බලාගෙන හිටියානම් ලස්සනට තේරුම් යන්න ඕන. කැපිටල් R කියලා කියන්නේ පරමාණු කාර්යය. සිම්පල් R කියලා කියන්නේ සහසංජාරය. එහෙනම් මේ දෙන්නගෙන් කවුද විශාල කෙනා? කවුද විශාල කෙනා? කවුද කුඩා කෙනා? ඔයාලා දන්නවා පරමාණු කාර්යයේදී මේ ටික ඔක්කොම එනවා පුතේ. සහසංජාරයේදී මෙන්න මෙතන ටික තමයි තියෙන්නේ. මෙන්න මේ පොඩි කෑල්ල අහිමි වෙලා තියෙන්නේ. මෙන්න මේ පොඩි කොටස මෙයාට අහිමි වෙලා තියෙන්නේ. මෙන්න මේ අහිමි වීම නිසා පරමාණු කාර්යය විශාලයි සහසංජාරයට වඩා. කැපිටල් R විශාලයි සිම්පල් R ට වඩා. සහසංජාරයට වඩා පරමාණු කාර්යය විශාලයි කියලා කියන්නත් පුළුවන්. පරමාණු කාර්යයට වඩා සහසංජාරය කුඩයි කියලා කියන්නත් පුළුවන්. චූටි වෙනසක් තියෙන්නේ. ඒත් මේ මට්ටමට අවබෝධය තියෙන්න ඕන පරමාණු කාර්යය මයින්ඩ් හදපු ක්‍රමයක් තමයි සහසංජාරය.
සහසංජ අරය ඇතුලේ පුංචි අඩුපාඩුවක් තියෙනවා කියන එක තමයි ඕකෙන් ඔළුවට ගත යුතු සහ පැහැදිලි විය යුතු කතාව. රයිට්. එහෙනම් මේක ලස්සනට ලියලා මේ ඇඳලා පිළිවෙලට ඇඳලා මෙතන දාන්න. කැපිටල් R කියන්නේ කවුද? පරමාණුක අරය. සිම්පල් R කියලා කියන්නේ කවුද? සහ සංයුජ අරය. හරිනේ? රයිට්. එහෙනම් මෙන්න මේ අසමානතාවයත් ලියන්න. දැන් ඔය විදිහට සහසංජ අරය අපි මැන ගන්නවා. සහසංජ අරය ඊටාම පිළිවෙලට පැහැදිලිව අපිට මැන ගන්න පුළුවන්කම තියෙනවා. හරි? දැන් අපි අවධානය යොමු කරමු සහසංජ අරය මයින්ඩ් බැරි අයට මොකද කරන්න කියලා. සහසංජ අරය මයින්ඩ් බැරි මෑන්ලා ඉන්නවා කියලා අපි කතා කරන්නේ. ඒ වගේ අයට මොකද කරන්න කියන කාරණේ තමයි ඊළඟට අවධානය යොමු කළ යුතු ක්‍රියාවලිය. හරිද? රයිට්. එහෙනම් අපි ඒ ගැන අවධානය යොමු කරමු.